The SL Traveller සංචාරකයා අද අපි ඔයගොල්ලන් එක්කන් ඇවිල්ලා තියෙන්නේ දෝහා කටාර වලට විශේෂිත වූ තැනකට මොකද්ද තැන කියලා ඔයගොල්ලන්ට දැනටමත් පිටිපස්සෙන් පේනවා ඇති අපි අද ඉන්නේ දෝහා වල කෞතුකාගාරය නැත්නම් මියුසියම් එකේ තමයි අපි අද ඉන්නේ මේක ඇතුලේ සාමාන්‍ය කෞතුකාගාරයට වඩා චුට්ටක් වෙනස්. ඉතින් මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා ඔයගොල්ලෝ අපිත් එක්ක මේ වීඩියෝ එකත් එක්ක ඉන්න දිගටම ඇතුලේදී බලා ගන්න පුළුවන් මොනවාද මේකේ තියෙන වෙනස්කම් සාමාන්‍ය මියුසියම් එකක තියෙන වෙනස්කමට වඩා මෙතන තියෙන වෙනස්කම මොකක්ද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැනටමත් අපි අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අපේ මේ පළවෙනි episode එක. ඉතින් අපිට ඉස්සරහට තව ගොඩක් දේවල් ඔයගොල්ලන්ට අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ආයෙත් කියනවා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එහෙනම් ඇතුළේදී හම්බෙමු. එන්න මාත් එක්ක. හරි අපි දැන් දෝහා මියුසියම් එකේ ළඟටම ඇවිල්ලා තියෙන දැන් අපි ඇතුළට යන්නේ ඊට කලින් චූටි දෙයක් කියන්න ඕනේ මෙතනට එන්න පහසුම ක්‍රමය තමයි ඔයගොල්ලෝ පාවිච්චි කරන්න මෙට්‍රෝ එක මුෂරීබ් වලින් මෙතනට කෙලින්ම ඔයගොල්ලන්ට ට්‍රේන් එක ගන්න පුළුවන් ගෝල් ලයින් එක දිගේ. ඉතින් අපි දැන් ඇතුළට යනවා ඇතුළේ මොකද වෙන්නේ කියලා බලන්නත් එක්ක යන්කෝ බලන්න එන්න.
හරි වීඩියෝ එකේ එන්ඩ් එකටම ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එක ඉවර කරලා අපි යන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඊට කලින් චුටි දෙයක් මතක් කරන්න ඕනේ. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේ ඉස්සරහට තවත් වීඩියෝස් කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ගේ සපෝට් එක අපිට ඕනේ. ඉතින් අදට අපි ඔයගොල්ලන්ගෙන් සමුගෙන යන්න යන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු අපි. ඊළඟ